ටිලන්ට වල්ලකුණා කියලා මම කිව්වේ කතාවක් නෑ. ඒ වල්ලකුණා ගෑනුන්ගේ කිහිල්ලයි, ගෑනුන්ගේ මේ නාන එකයි, ගෑනු වදින එකයි, ගෑනු රෙන එකයි, ගෑනු කන එකයි හොයන්න එපා. A few moments later. පලසක්කිලි අමනවේසි යන්න කියලා තමයි මට කිව්වා. මට මේ වචනේ නෝ යන්න සෑනතොර දාන්න වෙනවා. පල යන්න. පැත්ත අවුරුද්දක් හදාගෙන සක්කිලි ගෑණි මට කියන්නේ මගේ වල්ල ගැන. නැත්තකින් ආචියෝ අප්පෝ පද්දෝ පද්දෝ බඩ ඇලේ රොඩියෝ තමයි ඔය වගේ උයන්නේ. උයන් කාපිය හරියට බලාපිය Google එකේ පැස්ටා එකක් හදාන්නේ. පරිප්පුව හදපිය තෙල් දාලා ලුණු ටිකක් දාලා. පැස්ටා එක හදපිය වෙනම. තොට මොලයක් කියලා දෙයක් නැද්ද? තෝගේ දුවලා දෙන කොහෙද ඉන්නේ? තෝගේ මිනිහා කොහෙද ඉන්නේ? තොර ගම වටේ දුවලා තොර ගූ ගහනවා කියලා තියෙන සියඹල කොළ දාලා ගමේ උන්. පරිස්සමෙන් හිටපි උදේ නැගිටලා තෝගේ ගේ පුරා ගූ තියෙන්නේ. සියඹල කොළ දාලා ගැහුවම හෝදන්නත් බැ. තෝ නහය වාගේ අනුන්ගේ ගූ හදද්දි මිනිහට කිව්වේ ලයිව් එකක් දාන් පෙන්නන්න කියලා. කාලි මෑණි පෙන්න පෙන්නම දාන්න කිව්වා. තෝ තමයි ගොම්ම ගෑණි. තොට කිසිම වරමකුත් නෑ. තෝ පිස්සු හොන්තුවක්. තෝ එනවා මගේ වල්ල ගැන කියන්නේ. තොට පුදුම පුකේ අමාරුවක් මගේ වල්ල ගැන තියෙන්නේ. තෝගේ කළු ඉල්ලට දාගන්න මගේ තඩි වල්ල. පලහුත්ති යන්න වල්ලද පයියද හරියට කියාපිය. මොකද්ද කුණු වෙලා තියෙන්නේ කියලා. මම දන්නේ නෑ තෝ දිවසින් ඇවිල්ලා. තෝට මොලේ නම් හරියට ගහගන්න බෑ. මගේ කුණු වෙච්ච වල්ල නම් හොරෙන් ගිහලා මගේ කලින්.